දායකයා දානීය පිළිබඳව හරියටම කරුණු දන්නේ නැත්නම් ඒ දානීය සාංගික භාවය අහුසි වෙනවා. මොනවද දායකයා දන්නේ නැති කරුණු? දැන් සාමාන්‍යයෙන් අද ස්වාමින් වහන්සේ තමයි දානි සාංගික කරන්නේ. ඒකේ කිසි වරදක් නැහැ. එහෙම කරන්නේ දායක පාර්ශවයේ හුඟක් දෙනා ওই කරුණ දන්නේ නැති හින්දා. নমස්කාරය කියන්න කියලා ස්වාමින් වහන්සේ සාංගික වාක්‍ය කියනවා. ස්වාමින් වහන්සේ කීවට පස්සේ අපි වාක්‍ය කියවලා තුන් වතාවකින් දානි පූජා කරනවා. ඒකේ වරදක් නැහැ. හැබැයි දානි ප්‍රධාන දායකයා ගාව ඒකාන්ත අරමුණක් තියෙන්න ඕනේ. මේ වස්තුව සියල්ල මම ශාසනය වෙනුවෙන් අත්හරිනවා කියලා. නැත්තම් දායකයාගේ හිතේ තියෙන එක ස්වාමින් වහන්සේ දන්නේ නැහෙනේ. ස්වාමින් වහන්සේ වාක්‍ය කියෙව්වට දානේ සංගීක වෙන්නේ නැහැ. අත්හැරීමේ චේතනාව දායකයා ළඟ තියෙන්න ඕනේ. දායකයන්ටම පුළුවන් නම් ස්වාමින් වහන්සේ අපි මේ සකස් කරලා තියෙන ආහාර පාන පරිස්කාර ආදී සියල්ලම මහා සංඝරත්නයේ විශේෂී අපි පූජා කරනවා කියලා කාරණාව සඳහන් කළා නම් දානෙතනම සාංගික වෙලා ඉවරයි. ඊළඟට අපි ආරාධනා කරන්න ගියහම ආරාධනා කරනවා ස්වාමීනි මට 19ක් ඕනේ. අපි ගමේ පන්සලෙනුත් වඩින්න ඕනේ. නායක හාමුදුරුවොත් අනිවාර්යෙන් වඩින්න ඕනේ. එහා ගමේ පන්සලේ ඉන්න හාමුදුරුවෝ අපේ ඥාති කෙනෙක්. උන්වහන්සේත් අපිට මේකට වැඩමව ගන්න ඕනේ. අහවල් ස්වාමින් වහන්සේ අපිට කුඩා කාලේ ඉඳලා උගන්වලා තියෙනවා. උන්වහන්සේත් අපිට සම්බන්ධ කරගන්න ඕනේ. එහෙම ඒ ස්වාමින් වහන්සේලා ටික වැඩමවලා දෙන්න කියලා ඉල්ලීමක් කිරීමේ අයිතියකුත් අපි සතුව තියෙනවා. හැබැයි එහෙම ඉල්ලීම කරන්නත් පුළුවන්. ඊට පස්සේ දැන් දානි පූජා කරන්න සූදානම් වෙලා ඉන්නවා. දැන් ස්වාමින් වහන්සේලා වැඩම කරවගෙන එනවා. ප්‍රධාන දාන දායකයා දැන් වාහනෙන් හරි බිමින් හරි වඩින ස්වාමින් වහන්සේලා දිහා බලාගෙන ඉන්නවා. එතන නායක හාමුදුරුවෝ නැහැ. එතන අපේ අර ඥාති හාමුදුරුවොත් නැහැ. ඥාති හාමුදුරුවෝ ගාව ඉන්න ශිෂ්‍ය හාමුදුරුවෝ ඉන්නවා. නායක හාමුදුරුවෝ නැහැ, දෙවෙනි හාමුදුරුවෝ ඉන්නවා. දැන් අර දායකයාට කලකිරීමක් ඇති වෙනවා. මම නායක හාමුදුරුවන්ට මාස කීයකට කලින්ද කිව්වේ. ඒ උන්වහන්සේ මේකට වැඩමවා ගන්න බැරි වෙයි කියලා තමයි මම කලින්ම කිව්වේ. එච්චර කලින් කියලත් උන්වහන්සේ අද නැහැ. මම පන්සලේ කොච්චර දේවල් කරලා තියෙනවද? නමුත් මේක සැලකුවේ නැහැ. අපේ හාමුදුරුවොත් නැහැ. උන්වහන්සේත් පොඩි හාමුදුරුවෝ ඒවලා. ආන් එහෙම හිතා දායකයාගේ හිත පශ්චත්තාපයටපත් වෙනවා. ඒ පශ්චත්තාපයත් එක්කම මහා සංඝයා විශේෂයි හදාපු දානයත් සාංගික භාවයේ අහෝසි වෙන්න බලනවා. ඇයි දැන් මහා සංඝයාට දන් දෙන්න ලෑස්ති කරලා විශේෂයෙන් නායක හාමුදුරුවෝ නැති එක පිළිබඳව කලකිරීමක් ඇති වෙලා. ඒ කියන්නේ ගිහිල්ලා පෞද්ගලික මට්ටමකට. නායක හාමුදුරුවෝ ඕනෙමයි. එහෙම වුණොත් දානේ සාංගික භාවයේ ස්ථිර නැහැ. අර විදිහට කියලා ඉල්ලන්න පුළුවන්. නමුත් මගේ ගෙදරට වඩින වෙලාවට මේ වඩින්නේ සරියුත් මොගලන් මහරහතන් වහන්සේලාගේ පරම්පරාවේ නියෝජිතවරු. නායක හාමුදුරුවොත් එතන නියෝජිතයෙක්, පන්සලේ දෙවනි හාමුදුරුවොත් එතන නියෝජිතයෙක්. එහෙනම් මට මෙතෙන්ට නායක හාමුදුරුවෝ වැඩියත් එකයි නැතත් එකයි ආර්ය මහා සංඝරත්නය දානෙට වැඩලා ඉන්නවා. ඒ සංඥාවට ගියොත් විතරයි දානේ සාංගික භාවය රඳව ගන්න පුළුවන් වෙන්නේ. පෞද්ගලික පැත්තට ගමන් කළොත් ඒ දානයේ පෞද්ගලික දානයක් මිසක් සාංගික දානයක් වෙන්නේ නැහැ. අනිත් එක සමහර වෙලාවට දම්පැන් බෙදනකොට බැඩිමහලු මහා සංඝයාගේ ඉඳලා 7 අවුරුදු වයසේ ලාබාල ස්වාමින් වහන්සේ ළඟට යනකම් අපේ ගෞරවයේ එකම ගෞරවයක් වෙන්න ඕනේ. මෙහි ඉඳලා එහාට යනකොට ඒක පාත් වෙවි අඩු වෙවි යන එකක් නොවෙන්න ඕනේ. එක සමානව සියලු දෙනාට සලකන්න ඕනේ. මොකද ඒ ලාබාල හාමුදුරුවෝ නියෝජනය කරන්නේ මහරහතන් වහන්සේලාගේ ශාසනය. උන්වහන්සේ නියෝජනය කරන්නේ අර ආර්ය මහා සංඝරත්නය. ඒ හින්දා දම් බෙදනකොට දක්වන ගරු සැලකිල්ල, උපස්ථාන වලට දක්වන උනන්දුව පොඩි පොඩි අය ගාවට යනකොට අඩු වෙනවා නම්
මහා අයට සලකලා පොඩි අයට සලකන්න ගියාම ඒ අය ශාසනයේ නෙමෙයිද වාගේ ප්‍රශ්නයක් ආයෙමත් වෙනවා. එක හා සමාන ගරු සම්මානයක් මහා සංඝයා විශේෂෙහි තියෙන්න ඕනේ. ඔය කාරණා ටිකත් හරියට සම්පූර්ණ වුණේ නැත්නම් මේ දානයේ සාංගික භාවයට ලොකු හානියක් බලපෑමක් තියෙනවා. සංඝ සතු දන් දුන්න කියලා කීවට බොහෝ වෙලාවට ඒවා පෞද්ගලික වෙලා අපි දන්නෙත් නැහැ. ඊළඟට සමාජයේ තාමත් තවත් මතයක් තියෙනවා. ඒ දානයේ සංඝ සතු වෙන්න නම් උපසම්පදා භික්ෂූන් වහන්සේලාම මෙච්චර ප්‍රමාණයක් වැඩ ඉන්න ඕනේ කියලා. එහෙම කාරණාවක් බුද්ධ ආගමේ කොහෙවත් නැහැ. 7 අවුරුදු වයසේ සාමණේරයන් වහන්සේ නමුත් නියෝජනය කරන්නේ සම්මා සම්බුද්ධ ශාසනයයි. උන්වහන්සේ තුලත් දායකයාට අප්‍රමාණ කුසල් රැස් කරවීමේ හැකියාවක් තියෙනවා. හරියටම කර්ම වාක්‍ය කියවලා පැවිද්ද පිහිටවල තියෙනවා නම් උන්වහන්සේ ළඟ තියෙන සීලයට සාමාන්‍ය කෙනෙකුට ලං වෙන්න නැතිව හිතන්නවත් බෑ. සාමණේර ස්වාමින් වහන්සේලා මේ ශාසනයේ බලගතු නෑ කියලා කාටවත් කියන්න පුළුවන්කමකුත් නෑ. ඒවට උදාහරණ ඕන තරම් අපේ පිටකේ තියෙනවා. අපේ පින්නතුන්ට මතකද අනුරුද්ධ මහරහතන් වහන්සේගේ එක ශිෂ්‍ය රත්නයක් හිටියා සුමන සාමණේර කියලා. සුමන සාමණේරයන් වහන්සේගේ තරම ඒ තරම දැක්කහම හිතෙයිද මේ සාමණේරයන් වහන්සේට සාංගික භාවය රඳවන්න පුළුවන්කමක් නැහැ කියලා. අනුරුද්ධ මහරහතන් වහන්සේට බඩේ අමාරුවක් හැදෙනවා. ස්වාමීනි අසනීපෙන් වාගේ. ඔව් සාමණේර බඩරි දෙනවා. ස්වාමීනි වෙනදා වළඳන්නේ මොනවද එතකොට? අනවතප්ත විලෙන් පැන් ටිකක් වැළඳුවොත් හොඳයි. ආන් ඒ වෙලාවේ කෙන්ඩිය අරගෙන අහසට නැගලා අනවතප්ත විලට යනවා. අනවතප්ත විල ගාව ඉන්න නාගරාජයෙක් මුළු අනවතප්ත විලම පෙනෙන් වහනවා. දන්නවා කෙන්ඩියත් අරගෙන ඉන්නේ පැන් ගෙනියන්නයි දෙන්නේ නැහැ පැන් කියලා. මොකද තමන්ගේ හිසට උඩින් ආවා කියලා. සාමණේර හාමුදුරුවෝ ගිහිල්ලා පැන් ඉල්ලුවා. පුළුවන් නම් ගන්න කියලා කිව්වා. 3 පාරක් ඉල්ලුවා 3 පාරම කිව්වේ පුළුවන් නම් ගන්න කියලා. ඊට පස්සේ කල්පනා කළා පැන් ගන්න එක නම් වැඩක් නෙමෙයි. නමුත් නිකම්ම අරගෙන යන එකේ කිසි බලවත්කමක් නැහැ. එහි පිල්ලම් ගහන මොහොතකට දිව්‍ය ලෝක වලටයි බ්‍රහ්ම ලෝක වලටයි ගිහිල්ලා කතා කළා. කතා කරලා කිව්වා අනෝතප්ත විලගාවට එන්න කියලා. දෙවියෝ කොච්චර ප්‍රබල වුණත් සාමණේරයන් වහන්සේ ඊට වඩා ප්‍රබලයි. ඇඟෙන් පුංචි. අවුරුදු 7යි කියන්නේ අපේ ගෙදර ඉන්න පොඩි දරුවෙක් වගේම තමයි. වෙන 아무තු මහලුකු ඇඟක් තිබුණේ නැහැ. ඇඟෙන් කුඩයි ගුණයෙන් මහත්. ඒ හින්දා රහතන් වහන්සේ නමක් කතා කරාම කිසිම දෙවියෙකුට බ්‍රහ්මියෙකුට නැවිත් ඉන්න බෑ. සියලු දෙනාම ඇවිල්ලා අනෝතප්ත විල වටේට පිරුණා. සාමණේරයන් වහන්සේ බ්‍රහ්ම කයක් මවා ගත්තා. නාගයාගේ පෙන ගොබේ උඩ සක්මන් කළා. බ්‍රහ්ම කය හරි ලොකුයි. ලංකාවට බ්‍රහ්මයෙක් බැස්සොත් බ්‍රහ්ම කයින් බස්නාහිර පළාත ඉඩ මදි වෙනවා. ඒ තරම් විශාලයි ශරීරය. මගදේ වාගේ ගම් 2-3ක් යට යනවා කියලා කියන්නේ. මගදේ කියලා කියන්නේ ලංකාවට වඩා ලොකු ඇති සමහරට. ඒ වගේ විශාල බ්‍රහ්ම කයක්. ඉතින් මේ තරම් බරක් නාගයට තුස්සන්න බෑනේ. ටික ටික පෙන ගොබේ ඇකුළුණා. ඇකිලෙනකොට තල් කඳන් පොල් කඳන් වාගේ ජල කඳන් අහසට විසි වුණා. ඒකෙන් කෙන්ඩිය පුරවගෙන අහසින්ම ගියා. දැන් ලැජ්ජාව දරා ගන්න බෑ. කෝටි ගාණක් දෙවියෝයි බ්‍රහ්මියෝ බලාගෙන තමන්ගේ භාර්යාව ටිකත් බලාගෙන ඉතින් මෙයාට බිම් බලා ගන්න වෙනවනේ මේ පිරිස ළඟ. ඒකෙන් බේරෙන්න ඕනෑවට සාමණේර හාමුදුරන්ගේ පස්සෙන් එළිව්වා. අනුරුද්ධ මහරහතන් වහන්සේට උන්වහන්සේ පැන් පිළිගැන්නුවා. පිළිගැන්නුවාම නාගයත් එතන. ස්වාමීනි වළඳන්න එපා කැප නැහැ කියලා කිව්වා. සාමණේරයන් වහන්සේ සඳහන් කළා ස්වාමීනි වළඳන්න කැපයි කියලා. නාගයා බොරු කිව්වත් රහතන් වහන්සේ බොරු කියන්නේ නැහැ. ඒ හින්දා වැළඳුවා. 3 වෙනි වතාවටත් පරාදයි. ඒ කේන්තිය දරා ගන්න බැරි හින්දා
අනුරුද්ධ මහරහතන් වහන්සේට කතා කරලා කියනවා මේ සාමණේරයා ස්වාමීනි ආයෙනම් අනෝතප්ත විලපැත්තේ වන්න එපා. මරණවමයි කියලා කිව්වා. අනුරුද්ධ මහරහතන් වහන්සේ ඇහුවා නාගරාජයේ මේ සාමණේරයාගේ රෝම කූපයක්වත් ඔබට හොල්ලන්න බැරි බව දන්නේ නැද්ද කියලා ඇහුවා. බිම් බලාගෙන කිව්වා දන්නවා ස්වාමීනි. මම ඒක හොඳටම දන්නවා. මට කරපු ලැජ්ජාව හින්දා මම පස්සෙන් ආවේ. සුමන සාමණේරයන් ළඟට ගිහිල්ලා කියනවා ස්වාමීනි අදින් පස්සෙත් ඔබ වහන්සේට පැන් උවමනා වුණොත් ඔබ වහන්සේ මහන්සි වෙන්න එපා. මම මතක් කරන්න. ඔබ වහන්සේගේ ගෝලයා විල ළඟ ඉන්නවා කියලා හිතන්න. මං ගෙනල්ලා දෙන්නම් කිව්වා. එතකොට මේ 7 අවුරුදු වයසේ ස්වාමීන් වහන්සේට කරන්න පුළුවන් වෙච්ච දේ ආර්ය මහා සංඝයාගේ නියෝජිත භාවය. යම් තැනක නියෝජිත භාවය ලැබුණා කියලා කියන්නේ ඒ ඕනෑම දෙයක් නියෝජනය කරන්න පුළුවන් කියන එකයි. ප්‍රධාන අමාත්‍යවරයා කරන දේවල් අමාත්‍යවරයා නැත්තම් බාර දීලා යන්නේ නියෝජ්‍ය අමාත්‍යවරයාට. ඇමතිතුමා නැහැ කියලා නතර කරන්න ඕනේ නැහැ. ඒ බලය දීලා තියෙනවා නියෝජිත බව තියෙනවා. අපි ජනාධිපතිවරයෙකුට ජනවරමක් ලබලා දුන්නාම පිට රටකින් රට සංවර්ධනය කරන්න කියලා ණය මුදලක් ඉල්ලගත්තාම ජනතාවට ගිහිල්ලා කෑ ගහන්න පුළුවන් දෙයි ණය ගත්තේ කියලා. රට වෙනුවෙන් කැමති ඕනෑම තීන්දුවක් තීරණයක් ගණ්ඩයි අපේ කැමැත්ත මුලින් දීලා තියෙන්නේ. අය මේ රැස්වීම් තීතිය අපෙන් අහන්න ඕනේද මන් ණය ගන්නද මන් ණය ගන්නද කියලා. නෑ අපේ තීරණේ දීලා ඉවරයි අපි. ඒක හොඳට කෙරුවත් නරකට කෙරුවත් දැන් කරන්න දෙයක් නෑ. දැන් තේරෙනවද නියෝජිත භාවයේ තියෙන ප්‍රබල බව. එහෙනම් රටේ ප්‍රධාන නියෝජිතයා ජනාධිපති නිසා එතුමා කෝක කෙරුවත් හිස නමන්න වෙනවා. මොකද අපි බලේ දීලයි තියෙන්නේ. එහෙනම් ආර්ය ශාසනයේ නියෝජිත බව ගත්ත කියලා කියන්නේ ඒක මේ සාමණේර දූපසම්පදාද කියලා හාරන්න දෙයක් නෑ. ඒ කාටත් මේ ශාසනයේ පැවරිච්ච කොටසක් තියෙනවා. දානයක් සාංගික කරන්න උන්වහන්සේලාටත් හොඳටම පුළුවන්.